ඒක තොබිගේ හාලතුග හද්ද ගෑම කරන් ජීජ හාලතක හද්ද ගෑම කරන් ජහයන හද්දුගේ ඉදිකොලක අල්ලෝ ස්මතාල බාවාලවා හකුමක ඉදිකොල එවස් මුස්ලිමක වාක දෙකුමගේ හුද්ද කමන්නව කිතම මතීමීහක කොම ස්වෙස්. හද්දෙක් ගෑම කුරු මට්ටකා මීහක මච්ච තුහමතෙක් කොරවිගෙන් එමස්සල රංඟල දිරාසා කොරවිගෙන් නෝනියම් හද්දුග මස්සලේ කෝට ෆොනුවගෙන් නවාන. එව්වෙ ශක්්‍ය වසවාහ නැති ජහල්තක මෙනුවයි හද්දුග මසලයාග හොකුම් හද්දෙක් ගෑමෙන් නොකුරවේනේ.